මම මේ අපේ ගෙදර අපේ මගේ ගෙවත්තෙන් කඩාගත්ත ගෝවක් වල වගේ මට හම්බුණාද. ඒව මං හීනියට කපාගත්තා. කපාගෙන මම මේකට පොල් ටිකකුයි මේ ලුණු ටිකුයි කහ ටිකුයි ලුණු ටිකුයි දාලා මේ එකතු කරලා අනා ගන්න හදන්නේ. අනා ගන්නවා මේක. ඔලිව් තෙල් ටිකක් එකතු කරගන්න මේ මැල්ලුමට. ඔලිව් තෙල් තේ හැඳි භාගයක් විතර මේකට එකතු කරගන්න. මේ සැරගතියෙන්න මම කෑලි මිරිස් පොඩ්ඩක් එකතු කරගන්නවා. චූට්ටක් එකතු කරගන්නවා. දැන් මගේ මැල්ලුම හොඳට කවලම් කරලා තියෙන්නේ. මම වාජිනයක් ලිපේ තිබ්බා.